හරි ඉතින් මේ වීඩියෝ එකේදී අපි ඉගෙන ගන්න යන්නේ මොඩල්ස් ගැන. ඉතින් ඔයාලා දන්නවා MVC ආකිටෙක්චර් එකේ තියෙන අනිත් ප්‍රධාන අංගය තමයි මොඩල්ස් කියන්නේ. හරිද? ඉතින් මම පොඩ්ඩක් MVC ආකිටෙක්චර් ගැන පොඩ්ඩක් පෙන්නන්නම් ඒක ඔයාලට තේරෙන විදිහට. හරි. ඉතින් MVC ආකිටෙක්චර් එකේ තියෙන්නේ M කියන්නේ මොඩල්ස්, V කියන්නේ views, C කියන්නේ controllers. හරිද? ඉතින් ඔයාලා දන්නවා view එකක් කියන්නේ අපේ වෙබ් පේජ් එක බලන කෙනාට පේන විදිය. හරිද? එතකොට ඒ වෙබ් පේජ් එකේ තියෙන pages තමයි views විදියට අපි සලකන්නේ. එතකොට control එකේ තමයි අපි සාමාන්‍යයෙන් අපේ තියෙන ඔය code එහෙම මොකක් හරි mathematics part එකක් හරි මොනවා හරි code එකක් දඩ code එහෙම ගහන්නේ ඔය control එකේ තමයි. හරිද? දැන් අපි ඉස්සරහට project එකක් කරමු. එතකොට ඔයාලට හොඳට තේරෙයි තව ටිකක්. හරි. එතකොට මොනවද මේ models කියන්නේ? මොඩල්ස් කියන්නේ මේ මොඩල්ස් පාවිච්චි කරන්නේ දැන් හිතන්නකෝ අපේ වෙබ් පේජ් එකට අපිට ඕනේ අපේ ඩේටාබේස් එකෙන් මොකක් හරි ඩේටා එකක් ගන්න. හරිද? ඒ කියන්නේ දැන් අපේ වෙබ්සයිට් එක බලන කෙනෙක්ට එයාට පෙන්වන්න ඕනේ අපේ ඩේටාබේස් එකේ ඉන්න කෙනෙක්ගේ විස්තර. හරිද? එතකොට ඒ අපේ වෙබ් පේජ් එකේ ඒ කියන්නේ අපේ view එකේ එතනට එන්න ඕනේ ඩේටාබේස් එකේ තියෙන දත්තයක් නේද? පෙන්වන්න එපායි. හරි. ඉතින් එහෙම පෙන්වන්න නම් ඒක controller එකෙන් තමයි අරන් පෙන්වන්න ඕනේ view එකේ. හරිද? controller එකෙන් තමයි අරන් පෙන්වන්නේ. හැබැයි controller එකටත් දත්ත ගන්න බෑ database එකෙන් කෙලින්ම. controller එකට කෙලින්ම දත්ත ගන්න බෑ database එකෙන්. controller එකට දත්ත ගන්න නම් දත්ත ගන්න වෙන්නේ models පාවිච්චි කරලා. හරිද? එතකොට අපි මේ models පාවිච්චි කරන්නේ මේ database එකත් එක්ක ගනුදෙනු කරන්න. හරිද? එතකොට අපේ database එකේ හිතන්නකෝ තියෙනවා tables ගොඩක් තියෙනවා කියලා හිතන්නකෝ. student table එක, ඊට පස්සේ users table එක, ඔහොමම table ගොඩක් තියෙනවා කියලා හිතන්නකෝ. එතකොට මේ හැම table එකකටම model එක ගානේ තියෙන්න ඕනේ. හරිද? එතකොට අපි මේ model එක පාවිච්චි කරලා තමයි අපේ database එකේ ඒ අදාළ table එකත් එක්ක ගනුදෙනු කරන්නේ. හරිද? ඔයාලට මේක හරිම ලේසියෙන් තේරෙනවා. අපි දැන් ඊළඟට කරන්න යන වැඩේ දැක්කාම ඒකෙදී අපි මොඩල් හදනවා අපේ ටේබල් වලට. එතකොට අපි බලමු ටේබල් එකේ දත්තයක් මේ view එකේ පෙන්වන්නේ කොහොමද. ඊට පස්සේ අපේ view එකක ඒ කියන්නේ දැන් හිතන්නකෝ view එකක් තියෙනවා login page එක කියලා. හරිද? එතකොට login page එකේ අපි හදන්නේ form එකක්නේ. form එකකින් දත්ත අරන් බලනවා මේ මෙයා database එකේ ඇත්තටම ඉන්න කෙනෙක්ද කියලා. හරි. ඒ වගේ දේවල් කරන විදිහ අපි ඒවා බලමු. registration එකක් කරන්නේ කොහොමද? එතකොට registration එකේදී මොකද්ද වෙන්න ඕනේ? registration එකේදී එතකොට ඒකෙදී දැන් ඔය මොකක් හරි web page එක කාට හරි register වෙන්න දාන්න එපා form එකක් නේද? එතකොට මේ දත්ත ටික ඒ form එක fill කරලා submit කරාම ඒ දත්ත ටික ගිහිල්ලා මේ database එකට යන්නත් ඕනේ. හරි. අපි බලමු ඒවා කොහොමද වෙන්නේ කියලා. ඉස්සරහට ඒවා බලමු. ඒක ටිකක් මම වෙන වීඩියෝ එකක ඒවා කරන්න registration එකයි login එකයි. මොකද ඒවා කරන්න කලින් අර authentication system එක හදන්න ඒවා කියලා දෙන්නත් තියෙනවා. ඉතින් ඒක ටිකක් advanced level එකේ අපි පොඩ්ඩක් මේ දැනට අපි මේ ඔයාලා Laravel පුරුදු කරන්න යන්නේ පොඩ්ඩක් ඔයාලට basic ටික තමයි මම මේකෙදි කියලා දෙන්නේ. හරිද? එතකොට දැන් මේ වීඩියෝ එකේදී අපි බලමු කොහොමද models හදන්නේ. model එකක් කියන්නේ නිකන් හිතන්න table එකක් වගේ. හරිද? ඒක හදන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. ඊට පස්සේ අපේ database එකේ තියෙන දත්තයක් කොහොමද page එක පෙන්වන්නේ කියලා ඒකත් කියලා දෙන්නම්. හරි. model එක හදන්න කලින් අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු අපේ database එකේ නම මොකක්ද කියලා. මට මතකත් නෑ වගේ දැන්. env file එකේ .env file එකේ තියෙන අපේ database එකේ නම අපි දාලා තියෙන්නේ science අපි db කියලා. SAPI db කියලා තමයි database එකේ නමට දාලා තියෙන්නේ නේද? අපි ගිහිල්ලා බලමු අපි හදලා තියෙන database එකේ මොන හරි table තියෙනවද කියලා. SAPI db. හරි. හරි. මේකේ table ටිකක් තියෙනවා. හරිද? මම මේවා ගැන පස්සේ කියලා දෙන්නම්. මේ table ටික auto හැදෙනවා. හරිද? migrate කරාට පස්සේ මේ table ටික auto හැදෙනවා. මේ users කියන table එක එහෙම ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලගේ users ලා ඔක්කොම users කියන table එකකට දානවා නම් ඒවා අපි login සහ registration ඒ වීඩියෝ වලදී කතා කරමු ඒවා ගැන. ඔයාලට එහෙමනම් මේ users කියන එකත් පාවිච්චි කරලා වැඩ කරන්න පුළුවන්. හරි. දැන් අපි ඇත්තටම වෙනම table එකක් හදමු. මේ දැන් මේ table තිබ්බ කියලා ඔයාලගේ project එකට කිසිම හානියක් නැහැ. ඒකින්ද ඒවා එහෙම තියෙන්න අරින්න. හරිද? delete කරන්න යන්න එපා. ඒවා තියෙන්න අරින්න. හරි. අපි වෙනම table එකක් හදමු student
ලාගේ විස්තර දාන්න ටේබල් එකකුයි ටීචර්ස් ලාගේ විස්තර දාන්න ටේබල් එකකුයි අපි හදලා බලමු. හරිද? හැදුවට පස්සේ මෙන්න මේ ටේබල් ගොඩට ඒවත් වැටෙන්න ඕනේ නේ. ඔයාලා අලුත් ටර්මිනල් එකක් ඕපන් කරගෙන අලුත් යන්න ඕනේ නැහැ තියෙන එකත් ගන්න පුළුවන්. මෙහෙම ගහන්න PHP artisan make model. හරිද? PHP artisan make model කියලා ගහන්න ටයිප් කරන්න. ඊට පස්සේ හිස්තනක් තියලා model එකේ නම දෙන්න. හරිද? model එකේ නම දෙන්න. එතකොට මම මේ model එක හදන්න යන්නේ student table එකට. හරිද? student ලගේ විස්තර දාන table එකට තමයි මම model එකක් හදන්න යන්නේ. හරිද? එතකොට student ලාගේ විස්තර, ඒ කියන්නේ ළමයි ගොඩකගේ විස්තර දාන තමයි මම table එක හදන්නේ. හරිද? එතකොට මේ model එක හදද්දී, ඒ කියන්නේ මේ table එක හදද්දී ඔයාලා type කරන්න ඕනේ පළවෙනි අකුර capital. හරිද? ඒ කියන්නේ අපේ table එකේ නම දැන් student ලා හදන්නනේ. එතකොට students table එකනේ සාමාන්‍යයෙන් කියන්නේ නේද? එතකොට බහුවචනෙන්නේ කියන්නේ. හරිද? එතකොට අපි හැබැයි මෙතනදී type කරන්නේ ඒක වචනේ. student කියලා ඒක වචනෙන් type කරන්නේ මුල් අකුර capital type කරන්න. හරිද? student STUDENT. හරිද? students කියලා S එකක් දාන්නේ. හරිද? මොකද මේ අපි හදන model එකේ අපි create කරනවා මේ model එකට migration file එකක් කියලා. හරිද? එතකොට ඒකෙදි මේක බහුවචනයට හැරිලා ඔටෝ හැදෙනවා. හරිද? ඒක හින්දා තමයි අපි මෙතනදී ඒක වචනෙන් type කරන්නේ. ඒක වචනෙන් type කරන්න අනික පළවෙනි අකුර capital type කරන්න. හරිද? එතකොට table එකේ නම මේ විදිහට දෙන්න. දැන් students ලගේ විස්තර දානවා නම් student කියලා දෙන්න. දැන් admins ලගේ විස්තර දාන admins table එකක් නම් admin කියලා දෙන්න. ඒ වගේ ඔයාලට තේරෙනවනේ ඒක වචනෙන් දෙන්න. හරිද? පළවෙනි අකුර capital දාන්න. හරිද? හරි. එතකොට ඒක වචනෙන් ඔන්න දුන්නා student කියලා table එකේ නම. හරිද? ඒ කියන්නේ model එකේ නම දුන්නා student කියලා. හරිද? ඊට පස්සේ හිස් තැනක් තියලා minus ලකුණ type කරලා m අකුර type කරන්න. මේ m අකුරෙන් කියන්නේ මේ student කියන model එකට අදාළ migration file එකත් හදන්න කියලා. හරිද? වෙනම migration file හදන්න ඕනේ. අපි මෙතනම හදලා දාමු. හරි? හරි. එතකොට ඔයාලා model එකක් හදද්දි හැමතිස්සෙම මේ විදිහට ගහන්න PHP artisan make model student කියලා දැන් මම මෙතන type කරාට ඔයාලට අදාළ table එකේ නම දෙන්න මෙතන. හරිද? ඒක වචනෙන් දෙන්න මෙතන. ඊට පස්සේ හිස් තැනක් තියලා ඍණ m කියලා type කරන්න. හරි? දැන් මම මේක enter ඔබනවා. එතකොට හැදෙන්න ඕනේ student කියලා model එක. ඒ වගේම මේ student ලගේ migration file එකත් හැදෙන්න ඕනේ. හරිද? මම මේක දැන් enter ඔබනවා. හරි. model එකයි migration file එකයි දෙකම හැදුනා. හරිද? model තියෙන්නේ හදපු models ටික බලා ගන්න පුළුවන් මේ Apple models කියලා තියෙනවා මෙතන. එතනට යන්න. එතනට ගියාම ඔයාලට පේනවා තියෙන models. හරි දැන් අපි හැදුවේ මොකද්ද? student කියලා model එකක්. ඔයාලට පේනවා student කියලා මෙන්න මේ model එක තියෙනවා. හරි. එතන මේ model එක පාවිච්චි කරලා තමයි අපේ students ලා තියෙන table එකත් එක්ක ගනුදෙනු කරන්නේ. හරිද? ඉතින් අපි student කියලා table එකක් හැදුවේ නෑනේ database එකේ තාම. ඒක දැන් හැදිලා තියෙන්නේ. එතකොට අපි table එක කොහෙද තියෙන්නේ? table එකේ විස්තර කොහෙද තියෙන්නේ? table එකේ විස්තර තමයි migration file එකේ තියෙන්නේ. හරිද? එතකොට මේ student කියන model එකට අදාළව අපි අතනදී migration file එකකුත් හැදුවා. දැන් කොහොමද migration file එක හොයාගන්නේ? migration file එක තියෙන්නේ යටටෙන් පොඩ්ඩක් මම මේව ඇතුළට යවන්නම්. හරි. migration file එක තියෙන්නේ මෙන්න මේ database කියන එකේ migrations කියලා තියෙනවා. අන්න ඒකේ තමයි migration files තියෙන්නේ. හරිද? මේ තියෙන migration files. හරි. පොඩ්ඩක් මම මෙහෙට ගන්නම් මේක. එතකොට ඔයාලට පේනවා අපේ student කියන model එකට අදාළව හැදිච්ච migration file එක තමයි මේ යටම තියෙන්නේ. හරිද? එතකොට ඒකේ නම බලන්නකො. නම තමයි students. මම පොඩ්ඩක් ක්ලික් කරන්නම්. හරි. එතකොට මේ තමයි migration file එක. student කියන model එකට අදාළ migration file එක. හරිද? ඒක හැදුනනේ අර ඍණ m කියලා අකට ගැහුවට පස්සේ. හරි. දැන් ඒකේ තියෙන්නේ මෙන්න මෙහෙම තමයි. දැන් ඔයාලට පේනවා මේකේ අපේ table එකේ නම ඔයාලට පේනවා students කියලා වැටිලා. හරිද? අපි අතන type කරේ හැබැයි model එකට ඒක වචනෙන් type කරේ student කියලා.
මෙතනදී ස්ටුඩන්ට්ස් කියලා ඔටෝ එයාලා බහුවචනෙන් අරගෙන තියෙනවා. ඒ කියන්නේ මේ ටේබල් එකේ ස්ටුඩන්ට්ස්ලා ගොඩක් දාන හින්දා තමයි ස්ටුඩන්ට්ස් කියලා බහුවචනෙන් හැදිලා තියෙන්නේ. නේ? හරි. එතකොට මෙන්න මේ තියනවා නේද? මෙන්න මෙතනට තමයි අපේ ස්ටුඩන්ට් ටේබල් එකේ කොලම්ස් ටික ඇඩ් කරන්නේ. හරිද? එතකොට දැන් ඔයාලට පේනවා මෙතන ඔටෝ කොලම් දෙකක් ඇඩ් වෙලා තියෙනවා. ID කියලා කොලම් එකක් ඇඩ් වෙලා තියෙනවා. ටයිම් ස්ටැම්ප් කියලා එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ දැන් තව කියන කෙලකම තව ඔයාලට මොන හරි කොලම්ස් ඇඩ් කරන්න ඕන නම් මෙතනට ඇඩ් කර හැකියි. හරිද? මෙතනට ඕන තරම් කොලම්ස් ඇඩ් කරලා ඔයාලගේ ටේබල් එක හදාගන්න පුළුවන්. හරිද? දැන් මයිග්‍රේෂන් ෆයිල් එක මෙතන දැන් හැදිලානේ තියෙන්නේ. ඒ කියන්නේ ටේබල් එක හැදිලා වගේ තමයි. දැන් අපි ගිහිල්ලා බලමු අපේ ඩේටාබේස් එකේ ස්ටුඩන්ට්ස් කියලා ටේබල් එකක් තියෙනවද කියලා. මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්. හරි. ඔයාලට පේනවා මෙතන ස්ටුඩන්ට්ස් කියලා ටේබල් එකක් තාම හැදිලා නැහැ. ඇයි ඒ? හැදිලා නැති වෙන්න හේතුව තමයි අපි මේක මයිග්‍රේට් කරේ නැහැ. හරිද? ඉතින් මේ විදිහට අපි මොඩල් එකක් හැදුවට පස්සේ දැන් අපි මෙතනට අවශ්‍ය කොලම්ස් ටිකත් ඇඩ් කරගන්නවා. හරිද? ඔයාලට දැන් මෙතන කොලම්ස් ඇඩ් කරන්න තේරෙන්නේ නැහැ වගේ නං. ඒ කියන්නේ අපි ස්ටුඩන්ට්ස් කියන ටේබල් එකේ ටේබල් එකට අදාළ කොලම්ස් ඇඩ් කරන්න තේරෙන්නේ නැහැ වගේ නං ඔයාලට පුළුවන් chat GPT එකේ ගහන්න මට මේ විදිහේ කොලම්ස් ටිකක් ඕනේ. ඒ කියන්නේ කොලම්ස් වල අපේ පොඩ්ඩක් රූල්ස් ටිකක් තියෙනවා නේද? සමහර තියෙනවා දැන් අංක විතරයි ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙච්චර අකුරු ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඒ වගේ පොඩි රූල්ස් තියෙනවානේ. ඒ රූල්ස් දීලා chat GPT එකට කියලා ඒකෙන් ගන්නත් පුළුවන්. හරිද? ඉතින් මේවා මේ ඔක්කොම මේ කටපාඩමින් කරන්න අමාරුයිනේ. ඔයාලා chat GPT එකෙන් ගන්න. හරිද? හරි පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. මෙන්න මේ තව තියෙනවානේ migration files. ඒ කියන්නේ tables user table එකේ තියෙන මොනවද බලමු. හරි ඔයාලට පේනවා ID තියෙනවා. ඊට පස්සේ නම ගහන්න එකක් තියෙනවා. email type කරන්න තැනක් තියෙනවා. password තියෙනවා. ඉතින් මේ ඔක්කොම users table එකේ තියෙන columns. එතකොට ඔයාලට පේනවා මේ nullable කියලා තියෙනවා. ඒ කියන්නේ ඊමේල් එක යුනික් වෙන්න ඕනි. මේවා nullable කියලා තියෙනවා. හරි. ඉතින් අපි මේකෙන් එකක් කොපි කරගමු නේද? මොකක් හරි කොලම් එකක් අපි හිතමු දැන් ස්ටුඩන්ට් ගේ නේම් එක ඕනි කියලා. ස්ටුඩන්ට් ගේ නේම් එක දාගන්න ඕන හින්දා මම මේක කොපි කරගන්නම්. හරි. මම මේක මේ විදිහට පේස්ට් කරගත්තා. හරි. දැන් එතකොට මම මේ කොලම් එකක් තමයි අපි ටේබල් එකට ඇඩ් කරගත්තේ නේද? හරි. එතකොට මේකේ දෙන්නේ මම ස්ටුඩන්ට් ගේ නම දෙන්න ඕන හින්දා මම මේක ස්ටුඩන්ට් නේම් කියලා දෙන්නම්. ස්ටුඩන්ට් නේම්. හරි. එතකොට මේ කොලම් එකේ නම තමයි ස්ටුඩන්ට් නේම් කියන එක. ඒ වගේම මේක ස්ට්‍රින්ග් එකක්. ස්ට්‍රින්ග් ටයිප් එකක්. නමක් වුණාම එහෙම වෙන්න බෑ නේද? අංකයක් වෙන්න බෑනේ. හරි. ඉතින් ඕනනම් තව කොලම්ස් ඇඩ් කරගන්න පුළුවන් ඕන තරම්. අපි තව කොලම් එකක් ඇඩ් කරගමු මේකට. අපි ඇඩ් කරගමු ස්ටුඩන්ට් මොකද්ද මදර් නේම් කියලා එක්කුත් ඇඩ් කරගමු. හරි. මම නිකන් මේ ඕන තරම් ඇඩ් කරගන්න පුළුවන්. හරිද? හරි. ඉතින් මේ විදිහට ඇඩ් කරගත්තා මම. ඒ කියන්නේ කොලම්ස් ටික අපිට මෙතනදී දාගන්න පුළුවන් අපේ ටේබල් එකට අදාළව. හරි. හැබැයි මෙහෙම දාගත්ත කියලා තාම අර අපේ ඩේටාබේස් එකේ ටේබල් එක හැදිලා නැහැ. හරිද? ඩේටාබේස් එකේ ටේබල් එක ක්‍රියේට් වෙන්නේ අපි මේක මයිග්‍රේට් කරා. හරිද? අපි හදාගත්තු මොඩල් එක හදාගත්තට පස්සේ අපි හැමතිස්සෙම මයිග්‍රේට් කරන්න ඕනේ. ඒක කරන්නේ ටර්මිනල් එකට ගිහිල්ලා අපි ටර්මිනල් එක ගන්නවා අලුතින්. මේක ගහන්න php artisan migrate. හරිද? ඊට පස්සේ enter එක වුණා මම. හරි. ඔයාලට පේනවා ස්ටුඩන්ට් ටේබල් එක ක්‍රියේට් වුණා අපේ ඩේටාබේස් එකේ. අපි ඉහළ බලමු. මේක දැන් මම රිෆ්‍රෙෂ් කරනවා. හරි. ඔයාලට පේනවා ස්ටුඩන්ට්ස් කියලා බහුවචනෙන් අපේ ටේබල් එක ක්‍රියේට් වෙලා තියෙනවා. මම ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා අපේ ටේබල් එකට අදාළ කොලම්ස් ටික ක්‍රියේට් වෙලා තියෙනවා. මේ ස්ටුඩන්ට් නේම්, ස්ටුඩන්ට් මදර් නේම්, ID ඒවා ටික මේ ටයිම් ස්ටැම්ප් එක. හරි. ඒ විදිහට ක්‍රියේට් වෙලා තියෙනවා. හරි. අපිට මේකට data දාන්න පුළුවන්. අපිට මෙතන database එක පාවිච්චි කරලා මෙතනින් data දාන්නත් පුළුවන්. data insert කරන්න පුළුවන්. එහෙම නැතුව අපේ system එකේ අපිට හදන්න පුළුවන් අපේ database එකට data දාන්න විදි. ඒවා මම කියලා දෙන්නම් ඉස්සරහට.
හරි. ඉතින් අපි ඔන්න එක මොඩල් එකක් හැදුවා. අපි තව මොඩල් එකක් හදලා බලමු නේද? තව ටේබල් එකක් හදමු. ඒ කියන්නේ අපේ ඩේටාබේස් එකත් එක්ක ගනුදෙනු කරන්න. අපි තව මොඩල් එකක් හදමු. අපේ ඉන්නවා කවුද? අපේ ඇඩ්මින්ස්ලා ඉන්නවා නේද? ඇඩ්මින්ස්ලාට අපි ටේබල් එකක් හදමු. අපි සෙනික හදමු දැන් ඈ. අපි සෙනික හදමු. දැන් මම කලින් ස්ටුඩන්ට් ටේබල් එක හදපු හින්දා අපි ටයිප් කරපු කෝඩ්ස් මේකේ තියෙනවා. අපිට පුළුවන් මේ කීබෝඩ් එකේ ඇරෝ කී වලින් උඩට පාතට ගිහිල්ලා අපි ටයිප් කරපු කෝඩ් ගන්න. හරිද? එතකොට මම ඇරෝ කී වලින් ගන්නවා මම කලින් ටයිප් කරපු එක PHP artisan make model student කියලා තමයි තියෙන්නේ. මම ඒක වෙනස් කරනවා. මට ඕනේ adminsලා දාන්න admin model එක. එතකොට admin කියලා capital A admin. හරිද? admins කියලා නෙමෙයි මම ටයිප් කරේ admin කියලා. ඒක වචනේ. හරිද? ඊට පස්සේ රින m කියන එකෙන් අපිට එනවා migration file එක. හරිද? රින m කියලා තියෙන්නේ අගට. හරි. දැන් මම මේක enter කරනවා. හරි. දැන් model එකයි migration file එකයි දෙකම හැදුනා. එතකොට අපිට බලා ගන්න පුළුවන් admins ලගේ migration file එක. ඒ කියන්නේ මේක හරියට මම කිව්වා ඔයාලට table එක වගේ. හරිද? එතකොට අපි table එකේ දේවල් ටික දාන්නේ මෙතනට තමයි. admin table එකේ විස්තර ටික දාන්නේ මෙතනට තමයි. column ටික එහෙම මෙතන තමයි add කරන්නේ. හරිද? හරි. දැන් ඔයාලට පේනවා admin table එකේ admin ගේ ID එකයි time stamp එකයි auto වැටලා තියෙනවා. අපිට මේක අයින් කරන්න පුළුවන්. ඕනනම් අපි දාමු තව මෙතනට admin ගේ නම admin name කියලා එකක් දාමු. column එකක් අපේ table එකට. හරි. ඒකත් string type එකේ. හරි. දැන් මම admin model එක හැදුවා. දැන් මම මේක migrate කරන්න ඕනේ නේද? terminal එකට ගිහිල්ලා අපි PHP artisan migrate. හරිද? දැන් මම මේක enter කරනවා. හරි. එතකොට admin table එකත් හැදිලා තියෙනවා. අපි බලමු refresh කරලා. හරි. ඔයාලට පේනවා admins table එකත් හැදිලා තියෙන්නේ. ඉතින් ඒකේ තියෙනවා admin name එක, ID එක, ඒ විස්තර දාන්න පුළුවන්. හරි.